මචං හරියට දවස් ටිකකින් ඇතුළත දුන්නේ නැත්තම් අපි හැමෝටම මචං පාරට තමයි බහින්න වෙන්නේ. සුද බං එහෙම වෙන්න දෙනවද? එහෙම වුණොත් මං අපේ තාත්තිට කියලා හොස්පිටල් එකේ අංකල්ට යන්න දෙන්නටම ජොබ් එකක් අරන් දෙන්න. ඔබ බය වෙන්න එපා. අඩෝ. මේ වචන ටික මට මාර දෙයක් බං. මාරයෝ ඔබ දන්නවද? මේසට පස්සේ මට හම්බුණ හොඳම යාළුවා උඹ බං. උඹලා දෙන්න කියන්නේ මට මාර හයියක් බං. ඉතින් ගොඩක් ඇඬුවා දවසක් මොනවා තිබ්බත් වැඩක් තියෙනවද බං හොඳ යාළුකමක් නැත්තම්. උඹ නැති අඩුව පුරවන්න හිතන්නවත් බෑ ජීවිතේට කවුරුවත්ම ආවට. නිකමට හිතපන්කො හඳ නැති වුණ දාට මොන තරම් පාළුද හාවට. වේදනාවක තරම කිව්වට කටින් දෙයක් වෙන්නම ඕනේ ඒ දුක දැනෙන්න.